ධර්ම ශ්‍රවණාභිලාෂී සදහවත් ඔබ සියලු දෙනාටම ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයම වේවා. උතුම් බුදුබණ පදයක් ශ්‍රවණය කරනුවස් අදත් ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව සමගින් එකතු වන මොහොත. සදහවතුනි, ධර්ම ශ්‍රවණය සඳහා අපි සාදු සිත පෙරදැරිව තැන්පත්ව සෝදානම් වෙමු. අද දවසේ මේ උතුම් ධර්මානුශාසනාව සඳහා දායකත්වයෙන් ගෙන කටයුතු කරන්නට යෙදෙන්නේ නිට්ටඹුව පරණ වේයන්ගොඩ අංක 97 නිවසේ පදිංචි චාමින්ද උඩහවත්ත මහතා සහ චින්තා හේමචන්ද්‍ර මහත්මිය විසින් අද දවසේ ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව සඳහා අපි ඉතාමත්ම ගෞරවයෙන් ඇරයුම් කොට මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරවා ගන්නට යෙදුනේ හොරණ සීල සුවාරණ භික්ෂු ගිලන් මධ්‍යස්ථානයේ අනුශාසක ධූරන්දර අතිපූජ්‍ය ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේ. අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේව ඉතාමත්ම ගෞරවයෙන් පිළිගනිමින් සදහැ සිතින් ඇරයුම් කරනවා මේ සියලු දෙනා වෙනුවෙන් ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව පවත්වන හැටියට අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं नमसवන කාලෝ අයං බදන්තා නමසවන කාලෝ අයං බදන්තා නමසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අදත් ඔබ ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්න මේ උතුම් ධර්ම ශ්‍රවණයත් එක්ක එකතු වෙන්න. ඉතින් අද දවසේ පින්වතුනි, අද මේ ධර්මානුශාසනාවෙන් අපි කතා කරන්නේ අපේ ජීවිතයේ තීරණාත්මක වෙලාවක ඔබ මම අපි කාටත් ජීවිතේ මරණාසන්න මොහොත කවදා කොතන කොයි මොහොතේ හෝ ඒ මොහොතට අපිට මුහුණ දෙන්න සිදු වෙනවා. එවැනි මොහොතක අපි කොහොමද කරපු පිනක් කුසලයක් බලවත් කරගෙන ධර්මයේ හිත පිහිටව ගන්න? මරණාසන්න මොහොතේ කොහොමද ධර්මයෙන් අපි ප්‍රයෝජනයක් ගන්න? අපි අහපු ධර්මයෙන් අපි කරලා තියෙන පින්කම් අපේ ජීවිත කාලේ පුරාම අපි වඩාගත් ගුණ ධර්ම මරණ මංචකේ බලවත් කරගන්නේ කොහොමද? අඩුම ගානේ සුගතියක හරි හිත පිහිටවාගෙන මරණාසන්න මොහොතේ අසරණ නොවී මරණ මංචකේ ධර්මයෙන් ආරක්ෂා කරගන්නේ කොහොමද කියන කාරණයයි අද දවසේ මේ ධර්මානුශාසනාවේ අපි කතා කරන්නේ. පින්වතුනි, අපි කවුරුත් දන්නවා බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නනවා නත්ති ජාතස් සමරණ, උපන්නා වූ කිසිම කෙනෙකුට මේ ලෝකෙ නොමැරී ඉන්න නම් ක්‍රමයක් නෑ කියන. ඉපදුනානං ඒ කාන්තෙම කවදා කොතන කොයි මොහොතේ හෝ අපට මරණයට මුහුණ දෙන්න සිද්ධ වෙනවාමයි. නත්ති ජාතස් සමරණ. දැන් ඔබ හිතන්න, රජවරු හිටියා. අද පොළොව හාරලවත් හොයන්න තියනවද? අපි දුටුගැම රජ්ජුරුව ගැන කතා කරනවා. දුටුගැම රජ්ජුරුවන්ගේ මාලිගාවක්වත් තිබ්බ තැනක්වත් අද පොළොව හාරලවත් තාම හොයාගන්න බැරි වුණා. හැබැයි අපේ පිනකට ඒ දුටුගැමුණු රජතුමා ඉදිකරපු ලෝවා මහපාය කණු ටික හරි අද ඉතුරු වෙලා තියෙනවා.
රුවන්වැලි මහා සෑය මිරිස වැටි චෛත්‍ය වගේ ඒ දාග ඊට පස්සේ කීප වතාවක් ප්‍රතිසංස්කරණය කරමින් ඒ තිබිච්ච තැන්වල ආයමත් ගොඩ නගලා අද ආයමත් මිනිස්සු වැදුම් පිදුම් කරනවා. නමුත් ඒ පැරණි ගොඩ නැගිලි පැරණි රාජ සභහා ඒ රජවරු සිටුවරු හිටපු තැන් අද පොලෝට පස් වෙලා ගිහිල්ලා. ඔබ අහල ඇති අතීතේ සක්විති රජවරු ඉඳලා තියෙනවා. අද පොළොව හාරලවත් හොයන්න තරක් නෑ. ඒ සක්විති රජවරුන්ගේ මාලිගා මහා පුදුම විස්තර අපි දේශනාවල අහලා තියෙනවා. අද අපි ජීවත්වෙන්නේ ඒ අතීත රජවරු අතීත මුතුන් මිත්තෝ අපේම අතීත පරම්පරාගත ඥාතීන් සමහර වෙලාවට අපිම පොළොවට පස් වෙලා ගිය ඒ භූමිවල අද අපි ජීවත්වෙන. තව අවුරුදු 100ක් 200ක් යනකොට මේ බණහන අපි කවුරුවත් ඔබ මමතිය අඩුගාන අපේ පස් ටිකක් අලු ටිකක්වත් හොයාගන්න බැරිවි. මේක තමයි මේ ලෝකෙ තියෙන යථාර්ථය. ඒ නිසා ඉපදුනානං අපි හැම වෙලාවෙම අපි කැමති වුණත් අකමැති වුණත් අපි නිරන්තරයෙන් සිහි කළ යුතු දෙයක් තමයි කවදා කොතන කොයි මොහොතේ හෝ මට මරණයට මුණ දෙන්න සිද්ධ වෙන. පිංගතුනි මරණයට වයස බේදයක් නෑ. මව්කුසවල් ඇතුළේ ලක්ෂ ගානක් දරුව මව්කුසේ මිය යනවා. මේ ලෝකෙට දරුවෙක් හැටියට උපදින්නත් පෙර මව්කුස ඇතුළෙම දරුව මැරෙනවා. සමහර දරුව උපදිනකොට දරුව මිය යනවා. සමහර දරුව ඉපදිලා ටික වෙලාවක් ඇතුළත අම්මල කිරි දෙනකොට එහෙම ඔඩොක්කුවේ අර දරුවගේ හුස්ම ටික යනවා. සමහර දරුව සෙල්ලම් කර කර ඉන්නකොට තරුණ කාලේ මැදි වයසේ වයසට ගිහිල්ලා අපට මැරෙන්න වයසක් දැන් හරියටම මෙන්න මේ වයසේ තමයි මෙයා මැරෙන්න කියලා එහෙම වයසක් නෑ. ඕනෙම මොහොතක මරණය සිද්ධ වෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වේ මේ මරණය සිහි කරමින් භාවනාවක් වශයෙන් නිතර වඩන්න කියන. භාවනාවක් විදිහට නිතර සිහි කරන්න කියනවා මරණයම. ඉහලට ගත්ත හුස්ම ටික පහලට හෙලන්න පෙර මගේ මරණය සිද්ධ වෙන්න පුළුවන්. කටට ගත්ත බට්ටික ගිලගන්න පෙර මගේ මරණය සිද්ධ වෙන්න පුළුවන්. ඒ විදිහට නිතර සිහි කර කර පය පැකිලිලා වැටිලා දැන් ඔබ හිතන්න අපි ගෙදරින් එලියට බැහැලා ගමනක් රසාාවට යනවා කොහරි ගමනක් යනවා කඩේට යනවා ආපහු එනකං ඔය යන ගමනි මරණය සිද්ධ වෙන්න කොච්චරනං අවස්ථා තියෙනවත් මිනිස්සු පාරවල්ල මහා පාරය ඇදගෙන වැටල මැරෙනවා. පාර පයින්න ගිහිලා හැප්පිලා මැරෙනවා. පාරය යනකොට ඉදිරියෙනුත් මරණය පසු පසිනුත් මරණය. ඉස්සරහින් ඇවිල්ල ඔබෝ හප්පගෙන යන්නත් පුළුවන් පිටිපස්සෙන් ඇවිල්ල හප්පගෙන යන්නත් පුළුවන්. මේ ජීවිතයේ අනතුරු මගහැර අවුරුදු 60-70ක් අවුරුදු 50-60ක් ජීවත්වෙනවා කියලා කියන්නේ මහා පුදුම ඒකත් ජයග්‍රහණයක්. අපේ ජීවිතවල කොච්චරනං අපිට මරණය උරුම වෙච්ච ඒ අවස්ථා අපි මගහැර ආපු ගමනද. ඒ නිසා මරණය ගැන නිතර හිතන්න කවදා කොතන කොයි මොහොතේ කුමන ආකාරයෙන් හෝ මගේ මරණය ඕනම තැනක සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිතර සිහි කරමින් අප්‍රමාදීව ධර්මය දියුණු කරන්න මහන්සිගන්න. පිංහතුනී මරණ සතිය කියන්නේ මැරිනවා වැඩක් නෑ මේ මොනුවත් කරලා වැඩක් නෑ මැරෙනවා කියලා එහෙම හිතන එකක් නෙමෙයි. සමහරු මරණය ගැන හිතපු ගමන් ඒ වචන කියනකොටම ඔළුවේ මවාගන්න වැරදි චිත්‍රයක්. ඔය මරණය ගැන ඕක කතා කරන්න හොඳ නෑ. ඒක නෙගෙටිව් මේක රිනාත්මක චින්තනය. අන්නේ විදිහට මිනිස්සු මේ මරණය ගැන කතා කිරීම බොහොම අසුභවාදී කතා නොකළ යුතු දෙයක් හැටියට හිතනවා. දැන් අපි හිතමු අපි මරණය ගැන කතා කරන්නෙම නෑ. ඒත් මැරෙනවද නැද්ද? අපි කතා කළත් නොකළත් මැරෙනවා. එහෙමනම් අපි මරණය ගැන සිහි කරලා ඒ මරණාසන්න මොහොතේ අසරණ නොවෙන විදිහට අපි ගුණධර්ම වඩා ගන්නවන අපි ධර්මී දියුණු කරනවන අපි අප්‍රමාදීව කුසල් රැස් කරනවනම් එහෙනම් අපි මරණ මංචකය අසරණ වෙන්නේ. අපි මරණ මංචකය ගැන සිහි කරලා සැලසුම් සහගතව ජීවිතයේ ඒ මොහොතට මුණ දෙන්න ඕනේ ආකාරයට අපි ශක්තිමත් වෙලා ඉන්නේ. අපි සද්ධාවෙන් ශක්තිමත් වෙලා සීලාදී ගුණධර්ම තුළින් අපි ශක්තිමත් වෙලා
දහම් දැනුමින් අපි ශක්තිමත් වෙලා අපි පින් දහම් කරලා කරපු පින්කන් සිහි කර කර ඒ පින බලවත් කරගෙන පිනෙන් අපි ශක්තිමත් වෙලා අපි ධර්මයේ මෙනෙහි කරලා ලෝක ස්වභාවය සිහි කරලා මේ සියලු සංස්කාරයන් අනිත්‍යයි නේද කියලා අනිත්‍ය ගැන මෙනෙහි කරලා ඇති කරගත් අවබෝධඥානෙන් අපි ශක්තිමත් වෙච්ච පිරිසක් නම් අපි මරණ මංචකයේ අසරණ වෙන්නේ පිංගතුනි මරණ මංචකයේ අසරණ වෙන්නෙම අවිද්‍යාවෙන් වැහිච්ච තණ්හාවෙන් බැඳී ගිය මේ ලෝක ස්වභාවය ගැන දැනුමක් වැටහීමක් නැති තණ්හාවෙන් බැඳිච්ච කෙනා අම්මෝ මම මේක දාලා යන්නේ කොහොමද මට නම් මේවා දාලා යන්න බෑ කියලා මේ පංචකාමයන් හිතෙන් අල්ල ගන්නවා හිතෙන් අල්ල ගත්තට ඒවැ ස්වභාවය ඒවත් නැති වෙලා යනවා අපි කැමති විදිහට පවත්වන්න පුළුවන් දෙයක් නෙමෙයි අනාත්මයි කියන්නේ ඒකයි ආත්මයි කියලා කියන්නේ තමාගේ වසඟේ පවත්වන්න පුළුවන් දෙයක් තියෙනවා නම් අපි ඒකට කියනවා ආත්මයි මගේ දේවල් මෙසේ වේවා මෙසේ නොවේවා කියලා මට ඕන විදිහට පවත්වන්න පුළුවන් නම් අන්න එතන ආත්ම දෘෂ්ටියක් ආත්ම සංඥාවක් ආත්මයක් තියෙනවා හැබැයි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වුවේ සබ්බේ සංඛාරා අනිච්ඡාති සියලු සංස්කාරයන් අනිත්‍යයි සබ්බේ සංඛාරා දුක්ඛාති මේ සියලුම සංස්කාරයන් දුකයි සබ්බේ ධම්මා අනාත්තාති මේ සියලු ධර්මයන් අනාත්මයි එහෙමනම් මේ හැම දෙයක්ම අනාත්මයි මම මගේ ආත්මය කියලා මට ඕන විදිහට පවත්වන්න බෑ අපි හිතනවා අනේ මගේ දෙමව්පිය මාව අතහැරලා යන්න එපා මගේ දරුවෝ මගේ ඇස් ඉදිරි පිට මේ විදිහට අවසන් ගමන් යන්න නම් ඒ අයට නම් සිද්ධ වෙන්න එපා මගේ ප්‍රියයන් මගෙන් වෙන් කරන්න එපා මේ අප්‍රියයන් එක්ක නම් මේ වගේ මිනිස්සු එක්ක නම් ජීවිතේ එකතු වෙන්න සිද්ධ වෙන්න එපා ලෙඩ වෙන්න එපා වයසට යන්න එපා ඔහොම හිතනවා ඒ අපේ පැතුමක් හැබැයි යම් පිච්ඡන්න ලැබති තම්පි දුක්ඛ අපි යමක් කැමතිද ඒ කැමති දේ අපිට ඕන විදිහට සිද්ධ වෙන්නේ කැමති දේ නොලැබීමේ දුකත් ආර්ය සත්‍යයක් ඒක දුක්ඛාරය සත්‍යයට අයිති දෙයක් ඒ නිසා පිංගතුනි දුක කියන්නේ මොකක්ද කියලා හරියට තේරුම් ගත්ත කෙනෙක් බුදුරජාණන් වහන්සේ වදාළ චතුරාර්ය සත්‍ය ධර්මයේ තුල දුක්ඛාරය සත්‍ය ඔබ පැහැදිලි කරගෙන වටහාගෙන හරියට නිර්වෘල් දැනුමක් ඇතිව දුක ගැන අවබෝධ කරගත්ත වටහාගත්ත කෙනෙක් නම් අන්න ඔබ දන්නවා ජීවිතේ මරණ මංචකයට සැලසුම් කරගන්නේ කොහොමද මරණාසන්න මොහොතේ අසරණ නොවෙන්න නම් අපි මොන වගේ ගුණ ධර්මද වඩා ගන්න ඕනේ පිංගතුනි බණ ඇහුවා කියලාම බොහෝ දෙනෙකුට ගුණ ධර්ම වැඩෙන්නේ නැහැ ඒකට හේතුව බණ අහනකොට අපි තුල ඇති කරගත යුතු කරුණු තියෙනවා සමහරු බණ අහනවා හරියට වාජනයක් මුණින් නවලා උඩින් වතුර වැක්කිරුවා වගේ දැන් ඔබ හිතන්න මුට්ටියක් කලයක් මොකක් හරි වාජනයක් තියෙනවා මේ වාජනේ මුණින් හරවලා තියෙනවා උඩින් වතුර වක් කරනවා අර ටික ඔක්කොම ගලාගෙන පිටතට යනවා ඒ වගේ සමහර වාඩි වෙලා බණ ඇහුවට අහපු ධර්මයේ විමසන්නේ නැත්නම් යෝනිසෝ මනසිකාරය යෙදෙන්නේ නැත්නම් තමන්ගේ ජීවිතය තුළින් ධර්මයේ ගලපලා තමන් තුළින් මෙනෙහි කරලා වටහා ගන්න උත්සාහ කරන්නේ නැත්නම් ඒක හරියට වාජනයක් මුණින් නවල වතුර වැක්කිරුවා වගේ සමහරු අහපු බණ ටික වාඩි වෙලා නැගිටිනකොට අර ඔඩොක්කුවේ තිබ්බ දෙයක් බිමට අතහැරියා වගේ නැගිටිනකොට ඔඩොක්කුවේ යමක් තියාගෙන ඉඳලා නැගිට්ටහම අර ටික බිම වැටෙනවා අන්න ඒ වගේ සමහරු බණ ඇහුවට ප්‍රායෝගික ජීවිතේට ධර්මයේ එකතු වෙලා නැත්නම් ඒ කෙනාට මරණාසන්න මොහොතේ ධර්මයේ සිහි කරගෙන ධර්මයෙන් ප්‍රයෝජනයක් ප්‍රතිඵලයක් ගන්නවා කියන එක ලේසි දෙයක් නෙමෙයි අපි දන්නවා සමහර අය අපේ ආච්චිලා සීයලා අපේ අම්මලා තාත්තලා අපේ ඉතිහාසයේ අපි බොහෝ චරිත දිහා ඔබ මේ බණ අහන අතරතුර ඔබ නුවණින් විමසලා බලන්න. ඔවුන්ගේ ජීවිත ගත වෙන ආකාරය, ඔවුන්ගේ සිතුම් පැතුම්. හැබැයි ඒ අය පුංචි කාලේ ඉඳන් ඇහුවොත් කියයි පොඩි කාලේ ඉඳන් අපි පන්සල් ගියා. අපි පොයට සිල් ගත්තා. අවුරුදු 40ක් තිස්සේ 50ක් තිස්සේ ආච්චි අම්මලාගේ අම්මලා ඉඳන් අපි පොඩි කාලේ ඉඳන් සිල් ගන්න එක්කන් ගියා. අපි හැම පොයේටම සිල් ගත්තා කිය කලාතුරකින් උණක් අසනීපයක් හැදිලා ලෙඩක් වෙච්ච දවසක බැරි වුණොත් මිසක් අපේ ජීවිතේ අපි මෙච්චර කල් සිල් ගත්තා.
බණ ඇහුවා, පින්කම් කරා, කටින පින්කම් කරා, බෝධි පූජා තිබ්බා. එතකොට මේ වගේ කරපු පින් ටිකකුත් තියෙනවා. හැබැයි බොහෝ දෙනෙකුට ලෙඩක් හැදුනහම ඕක අමතක නම්. අපි හිතමු කාට හරි ලෙඩක් හැදෙනවා. මේ කොච්චර පින් කරත් ලෙඩ හැදෙනවා, පින් නොකරත් ලෙඩ හැදෙනවා. අපි කවුරුත් දරාගෙන ඉන්නේ ලෙඩ වෙන ශරීරයක්. දැන් බුදුරජාණන් වහන්සේට ලෙඩ වුණා නම් අය අපි ලෙඩ වෙන හැටි අහන දෙයක් ඈ. සාරා සංකීය කල්ප ලක්ෂයක් පාරමී පුරලා අවුරුදු 6කට ආසන්න කාලයක් දුෂ්කර ක්‍රියා කළ මේ තුන් ලෝකෙම පහළ වෙච්ච පින්වන්තම කෙනා. ඒ නිසා අපි උන්වහන්සේට කියන භගවා භාග්‍යවන්තම කෙනා, පින්වන්තම කෙනා. හැබැයි උන්වහන්සේට ලෙඩ වුණා. බුදුරජාණන් වහන්සේත් වයසට ගියා. උන්වහන්සේටත් කර්මජ රෝග හැටියට කොන්දේ අමාරුවක් තිබ්බා කියනවා. ඔළුවේ කැක්කුමක් විටින් විට ඇති වුණා කියනවා. බුදුරජාණන් වහන්සේට බඩේ අමාරුවක්, මාරාන්තික බඩේ අමාරුවක් වැළදිච්ච බව දේශනාවල සඳහන් වෙනවා. මහා පරිනිබ්බාන සූත්‍රය ඔබ නිතර බණට අහලා ඇති. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න යන ගමනේ උන්වහන්සේට ලේත් සමග බඩේලිය ගියා. ඒ අර බඩේ අමාරුව වැඩි වෙලා උස්සන්න වෙලා බඩේලිය යනවා, ලේ යන්නේ. දැන් හිතන්න, බුදුරජාණන් වහන්සේත් ගිලන් වුණා, ලෙඩ වුණා. උන්වහන්සේත් වයසට ගියා. බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට බුදු මුවින්ම දේශනා කරන, ආනන්ද දැන් මේ ශරීරය හරියට ජග්ගර සකටන් දිරාගිය කරත්තයක් වගේ. දිරාපු කරත්තයක් බොහොම අමාරුවෙන් පාරේ පිළිසකර කරලා ඇදගෙන යන්නේ යම්සේද. දැන් මේ ශරීරය පවත්වගෙන යන්නේ ඒ විදිහට තමයි කියන තථාගතයන් වහන්සේ. එහෙමනම් අපිට පේනවා උන්වහන්සේට ලෙඩ වුණා. බුදුරජාණන් වහන්සේත් වයසට ගියා. එහෙමනම් ඔබ මම අපි කවුරුත් වයසට යනවා, ලෙඩ වෙනවා. උපන්නා වූ සෑම සත්වයෙකුටම මේ ධර්මතාවය පොදුයි. මනුස්සෙක් වේවා, සතෙක් වේවා, දෙවියෙක් බ්‍රහ්මයෙක් වේවා, දෙවියොත් වයසට යනවා. ධර්මයේ සඳහන් වෙනවා දෙවියන්ගේ ජරාවට පත්වීම කියන්නේ මේ මිනිස්යන්ගේ ශරීරවලට වඩා වෙනස්. හැබැයි දෙවියන්ගේ ශරීර සියුම් ශරීර, ඕපපාතිකව පහළ වෙන දිව්‍යමය ශරීර, ඒ දෙවියන්ගේ ජරාවට පත්වීම කියලා කියන්නේ දෙවියන්ගේ අර දීප්තිමත් දිව්‍ය ශරීර දුර්වර්ණ වෙලා යනවා. දෙවියන් පැළඳගෙන ඉන්න මල් මාලා පරවෙන්න පටන් ගන්නවා. ඒ අයගේ දිව්‍ය ශරීරවලින් දහඩිය වැగిරෙන්න පටන් ගන්න. විමානවල සිත්තලවන් නැතුව යනවා. මෙන්න මේ වගේ සලකුණු ලකුණු පහළ වෙනකොට අන්න අනිත් දෙවිවරු දැනගන්නවා දැන් මෙයාගේ ආයුෂ ඉවරයි, දැන් මෙයා චුත වෙන්න ආසන්න වෙන්නේ, මේ ජරාවට පත් වෙනවා, දැන් මෙයා දිව්‍ය ලෝකෙන් චුත වෙන්න යන්නේ කියන ලකුණු ඒ වගේ පහළ වෙනවා. එහෙමනම් අපිට පේනවා මනුස් කවුද ඉපදුනේ? උපන්නා වූ සෑම සත්වයෙක්ම නත්ති ජාත සමරණ, නොමැරී ඉන්න ක්‍රමයක් ලෝකේ නැහැ. එහෙමනම් පින්වතුනි, මේ ධර්මතාවයේ තුල අපි කොහොමද මරණාසන්න මොහොතක අපේ ජීවිතයක් ධර්මයේ තුලින් සැලසුම් කරගන්නේ? මේක ඊටාම වැදගත් දෙයක්. දැන් අපි හිතමු මෙහෙම, අපි කවුරුත් මැරෙන්නේ සෝවාන් වෙලාම නම් අපිට ආයි අමුතුවෙන් සැලසුම් කරත් නැතත් අපි සතර අපායෙන් මිදිලා. ඔබ අහලා ඇති සෝතාපන්න වෙච්ච ශ්‍රාවකයාගේ ලක්ෂණ. කෙනෙක් සෝවාන් ඵලයට පත් වෙනවා සමගම අපායගාමී අකුසල් සියල්ල ඔහු තුලින් ප්‍රහාණය වෙලා යනවා. ඔහු අපායේ උපදිනවා කියන එක, සෝවාන් වෙච්ච කෙනෙක් සතර අපායකට වැටෙනවා කියන එක සිද්ධ නොවන දෙයක්. ඒක කවදාවත් වෙන්නේ නැති දෙයක්. උපරිම ආත්ම 7යි. නතේ භවං අට්ඨමං ආදියන්ති. 8 වෙනි භවයක උපදින්නෙම නැහැ. ආත්ම 7ක් ඇතුළත ඉතිරි මාර්ගඵල අවබෝධ කරගෙන සංසාර ගමන අවසන් කළ පිරිනිවන් පානවා. ඒ තමයි සෝවාන් වෙච්ච පුද්ගලයාගේ ලක්ෂණ. එහෙමනම් සෝවාන් වෙච්ච කෙනා ඒකාන්තයෙන් සුගතියේ දෙව්ලොව හෝ මනුලොව කාම ලෝකේ සුගතියක උපදින. බොහෝ දුරට දිව්‍ය ලෝකවල තමයි උපදින්නේ. එහෙමනම් සෝවාන් වෙච්ච කෙනෙක්ගේ මරණාසන්න මොහොතේ කුමක් වෙයිද, මොකක් වෙයිද, එහෙම ලොකු බයක් නැහැ. ඔහු ඒකාන්තයෙන් සුගතිය උපදිනවාමයි. හැබැයි සෝවාන් මට්ටමින් පහළ ඉන්න කෙනා, පෘථග්ජන මට්ටමේ ඉන්න කෙනාට බණ ඇහුවත් ඔන්න ඔය අනතුර තියෙනවා. එයා බණ අහනවා, සීල් ගන්නවා, පින්කම් කරනවා, භාවනාත් කරනවා.
ටික ටික මේ ගුණධර්ම වඩාගෙන යනවා. එයා සෝවාන් මාර්ගේ වඩාගෙන යන්නේ මේ. එයාගෙන් ඇහුවොත් ඇයිවා සීල් ගන්නේ? ඇයිවා මෙච්චර මේ බණ අහන්නේ? ඇයි මේ දම්පින්කම් කරන්නේ? ඇයිවා භාවනා කරන්නේ? මොකදට මෙච්චර දහම් දැනුමක් ඇති කරගන්න ඔයා උත්සාහ කරන්න? එතකොට බොහෝ දෙනෙක් කියනවා අනේ කොහොම හරි සෝවාන්වත් වෙන්න ඕනේ. මේ ජීවිතේ අවසන් වෙන්න කලින් අනේ සෝවාන්වත් වෙන්න තියෙනවා නම් එහෙම පැතුමක් ඒ වගේ අපේක්ෂාවක් බොහෝ දෙනෙක්ගේ හිතේ තියෙනවා. හැබැයි අපේක්ෂාව තිබුණට අපි කැමති විදියට අපිට ඕන විදිහට ධර්මාවබෝධය ලැබෙන්නේ නැහැ. ඒ ධර්මය අවබෝධ වෙන්නෙත් හේතුවක ඵලයක් හැටියට. ඒ හේතුව අපි තුල වැඩිලා නම් සීල සමාධි ප්‍රඥා අපි වඩනවා නම් අන්නේ මාර්ගයේ වඩනකොට ධර්ම අවබෝධය ලැබෙනවා. ඒක හේතුවක ඵලයක්. හේතුඵල ධර්මතාවයක් තියෙන. අපි දුක අවබෝධ කරන්නේ යම් ප්‍රමාණයකටද ඒ ප්‍රමාණයටම තණ්හාව ප්‍රහාණය වෙනවා, නිවන සාක්ෂාත් වෙනවා. සීල සමාධි ප්‍රඥා වශයෙන් ඒ ප්‍රමාණයට මාර්ගය අපි තුල වැඩෙනවා. ඒ නිසා මේක අපි විසින් කරග බුදුරජාණන් වහන්සේ පෙන්වන තුම්හි කිච්ඡං ආතප්ප මහණෙනි ඔබමයි මේ දේ කරගත යුත්තේ. අක්ඛාතාරෝ තථාගතා බුදුරජාණන් වහන්සේලා කරන්නේ මඟ පෙන්නනවා, පාර පෙන්නනවා, මඟ කියලා දෙනවා විතරයි. මේ ධර්මය අවබෝධ කරගත යුත්තේ තමා විසින්මයි. බලෙන් කාවත් මෙන්න ඔයා සෝවාන් වෙන්න, ඔන්න ඔයාට සෝවාන් ඵලෙ එහෙම දෙන්න පුළුවන් කමක් නැහැ. ඔයා සකදාගාමී වෙන්න කැමතිද? ඔන්න ඔයාව මං සකදාගාමී කරා කියලා එහෙම දෙන්න පුළුවන් කමක් නැහැ. එහෙම පුළුවන් නම් මාර්ගඵල බුදුරජාණන් වහන්සේ මේ උන්වහන්සේනේ මහා කාරුණික. බුදුරජාණන් වහන්සේ තමයි මහා කාරුණික. මේ ලෝක සත්‍යයන් ගැන උන්වහන්සේගේ හදවතේ තමයි මහා කරුණාව පැන නැග්ගේ. ඒ නිසා මේ බුද්ධ දේශනාවේ පරිබාහිරව මේ බුදුරජාණන් වහන්සේගේ ත්‍රිපිටක ධර්මයෙන් පරිබාහිරව කෙටි ක්‍රම නිවන් දකින්න සරල ක්‍රම හොයන්න යනවා කියන්නේ අපි අමාරු වැටෙන තැන. බුදුරජාණන් වහන්සේ මහා කාරුණිකයි. අපිට ඉක්මනින් කෙටියෙන් ලේසියෙන් නිවන් දකින්න තව ක්‍රමයක් තියෙනවා නම් ඒක බුදුරජාණන් වහන්සේ කාන්තෙන් අපිට දේශනා කරනවා. පිංගතුනි, අද මේ ධර්මානුශාසනාවේ අපි විශේෂයෙන් පෙන්නලා දෙන්නේ ඔබට මේ මරණාසන්න මොහොතක අපි ඒ මොහොතේ කොහොමද අපි කරපු පිනක් කුසලයක් සිහි කරගන්න. මම ඔබට උදාහරණයක් කියන්න. දුටුගැමුණු රජුරෝ ගැන. ඔබ දන්නවා දුටුගැමුණු රජතුමා රුවන්වැලි මහා සෑය හැදුවා. මහා පින්කම. අද තුන් ලෝකෙම තියෙන පූජනීයම වැඩිම ධාතුන් වහන්සේලා ප්‍රමාණයක් වැඩ ඉන්න උත්තම සෑය රුවන්වැලි මහා සෑය. ඊළඟට යුද්ධය අවසන් කරලා දුටුගැමුණු රජතුමා මිරිසවැටි මහා සෑය හැදුවා. ජයකොන්තේ යුද පෙරමුණ ඉදිරියෙන් අරගෙන ගිය සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් කරපු ජයකොන්තේ. මේ ජයකොන්තේ නිදන් කරලා මිරිසවැටි මහා සෑය හැදුවා. විශාල පිනක්. ඊළඟට යුද්ධය අවසන් වෙච්ච ගමන් දුටුගැමුණු රජතුමා මහරහතන් වහන්සේලා සංඝයා කැඳවලා උන්වහන්සේලාට කියනවා, ස්වාමීනි ඔබ වහන්සේලා මේ අවුරුදු ගාණක් පුරා මේ යුද්ධයෙන් බොහෝ පීඩා වින්දා. ඔබ වහන්සේලාට හරියට විනය කර්ම, පෝය කර්ම, ඒ ශාසනික වත්පිළිවෙත් පුරා ගන්න සමහර වෙලාවට මේ යුදමේ කාලේ මග හැරෙන්නේ නැති. ඉතින් ඔබ වහන්සේලාට මම ඒ විනය කර්ම, පෝය කර්ම, ශාසනික කටයුතු වෙනුවෙන් දිව්‍ය මාලිගාවක් වගේ පෝයගයක් මං කරලා දෙනවා. ස්වාමීනි, ඒකට දෙව්ලොවින්ම මට ලස්සන සැලැස්මක් ඔබ වහන්සේලා කැමති විදිහට මට පෙන්වන්න කියෝ, මට ගෙනහලා ඉදිරිපත් කරන්න. ඒ විදිහට මං දක්ෂ වඩු යොදවලා ඔබ වහන්සේලාට පෝයගයක්, උපෝසථාගාරයක් කරලා පූජා කරනවා. ඉරිදි බල සම්පන්න රහතන් වහන්සේලා සාකච්ඡා කළ උන්වහන්සේලාට නම දෙව්ලොවට වැඩම කරා. තවතිසා දිව්‍ය ලෝකේ බිහිරණී කියන දිව්‍යාංගනාවට පහළ වෙච්ච ලස්සන දිව්‍ය විමානයක් තිබුණා. නව මහල් දිව්‍ය ප්‍රාසාදයක්. මෙන්න මේ ප්‍රාසාදේ සැලැස්ම මහරහතන් වහන්සේ නමක් සැලසුම් කරගෙන, ඒක සටහන් කරගෙන, සිතුවම් කරගෙන ඇවිල්ලා රජතුමාට දුන්න. රජතුමනි, මේ දෙව්ලොව බිහිරණී කියන දිව්‍යාංගනාවට පහළ වෙලා තියෙන දිව්‍ය විමානයේ සැලැස්ම. මේ වගේ සැලැස්මකින්
පුළුවන් ප්‍රමාණයට මනුලොව අපි වඩුවන් දම්මල දක්ෂ ශිල්පීන් ලවා මේ හැඩෙන් යුක්ත උපෝසථාගාරයක් සංඝයාට කරලා පූජා කරන්න පුළුවන් නම් හොඳයි කියෝ. දුටුගැමුණු රජතුමා දක්ෂම නිර්මාණ ශිල්පීන් කැඳවලා ඉක්මනින්ම නවමහල් ප්‍රාසාදයක් හැටියට ලෝවා මහපාය කරවලා සංඝයාට පෝය කරන්න උපෝසථාගාරයක් හැටියට පූජා කරා. දැන් මේවා කොච්චර මහා පින්කන්ද කියලා හිතා. ඊළඟට දන් දුන්න මහා පින්කම් කරා සංඝයාට උදව් උපකාර කරා. හැබැයි දැන් මේ පින්කම් කරගෙන මේ විදියට ආවට ඊට කලින් දුටුගැමුණු රජතුමාගේ චරිත යම් යම් තද ලක්ෂණ බොහොම හිතුවක්කාර ලක්ෂණ තමන්ගේ පිය රජ්ජුරුවන්ට පවා එකඟ නොවෙච්ච ඔබහලයි දුටුගැමුණු කුමාරයා තමන්ගේ පිය රජ්ජුරුවන්ටත් කාන්තා ඇදුම් යවල තමයි පැනලා ගිහිල්ලා හැංගිලත් හිටිය කාලය. යුද්ධ කරන්න නැති නිසා. එතකොට මිනිස්සු කිව්වේ මෙයා දුෂ්ටගාමිනී, මෙයා බොහොම දුෂ්ටයි. මෙයා බොහොම හිතුවක්කාරයි. දෙමව්පියන්ටවත් කීකරු නැති කෙනෙක්. දෙමව්පියන්වත් අතහැරලා කාවන්තිස්ස රජ්ජුරුවන්ගේ මරණයටවත් ආවේ නැහැ. ඔහොම තමයි මිනිස්සු කිව්වේ. ඒ කාලේ මේ හැංගිලා හිටිය බයට. එතකොට අවසානයේ රජකම වෙනුවෙන් තමන්ගේ සහෝදරයත් එක්ක යුද්ධත් කරා. සද්ධාතිස්ස රජ්ජුරුව දුටුගැමුණු කුමාරයා දෙන්න යුද්ධ කරගත්තා. රජකම වෙනුවෙන් කීප වතාවක්. ඒ දෙන්නගේ යුද්ධවලට මැදි වෙලත් මිනිස්සු මැරුම් කෑවා. එතකොට මේ චරිතේ අර යුද්ධමය මානසිකත්වය ඊළඟට යුද්ධ වෙලාව දැන් ඔය හැම චරිතයක් තුළම ගත්තොත් සුදු කළුවේ දෙපැත්තම අපිට හොඳ නරක යහපත අයහපත ඒ ලක්ෂණ ඒ චරිතවල බෝධිසත්ව චරිත වුණත් මේ පාරමී පුරාගෙන යන බෝධිසත්වයෙක් ඔය. මෛත්‍රී බුද්ධ ශාසනයේ අගසව් තනතුර ප්‍රාර්ථනා කරගෙන යන මහා පින්වන්ත කෙනා. හැබැයි මතක තියාගන්න අපි කාගේ ජීවිතවල හරි වැරදිච්ච තැන් ඕන තරම් ඇති. ඒ සියල්ල ඒවා හිත හිතා මම මෙහෙම පව්කම් කරා අයියෝ මම මෙහෙම පව්කම් කරා ඒ කාලේ නොදන්න කාලේ මෙහෙම පව් වැඩ කරා ඕවා හිත හිත ඉන්නේ. මේ බුද්ධ ශාසනයේ දියුණුව කරා යන ශ්‍රාවකයා සබ්බ පාපස්සකරණං සියලු පාපි අකුසල් වලින් වළකිනවා. ඒ වළකිනවා විතරක් නෙමෙයි පෙර වැරදි අකුසල් හිතෙනුත් බැහැර කරනවා. ඒවා හිතෙන් වඩන්න ඒවා හිතෙන් පවා බැහැර කරලා දාන. කුසලස් උපසම්පදා පුළුවන් තරම් පින් කරනවා කුසල් වඩනවා පුණ්‍යගාමී කුසලගාමී මාර්ගයක් පුරුදු කරනවා. ඒව තමයි හිතන්නේ. මම මෙහෙම පින් කරා මම මේ වගේ පින් කරා මගේ ජීවිතේ මම මෙහෙම පින් කරගත්තා. ඒ පින හිතන්න පින බලවත් වෙනවා. පින බොහෝම බලවත් වෙනවා පින හිතන්න. සචිත්ත පරියෝධපන තමන්ගේ හිත දමනය කරගන්න. අර අකුසල් වලට බලවත් වෙන්න ඉඩ නොදී කුසල් බලවත් කරමින් හිත දමනය කරනවා. ඒක භාවනාවෙනුත් කරනවා. සමත විදර්ශනා භාවනාවලින් හිත දමනය කිරීම ඉහළින්ම කරගන්න පුළුවන්. ඒ තම් බුද්ධානුශාසනම් මේක තමයි බුදුරජාණන් වහන්සේලා අපිට පෙන්නන අනුශාසනා. එතකොට අපි දුටුගැමුණු රජ්ජුරුව ගැන කතා කරේ ওই රජතුමා ওই මහා පින්කම් කරාට රුවන්වැලි මහා සෑය අවසාන කාලෙ වෙනකොට අන්තිම තාම හදලා ඉවර කරන්න හම්බුනේත් නෑ. හතරැස් කොටුවේ වැඩ අවසන් වුණා පමණයි රජ්ජුරුව ලෙඩ ඇඳට වැටුණා. මරණාසන්න වුණා. රජ්ජුරුවොත් සදාකාලික ඉන්න රජෙක් නෙමෙයි. දුටුගැමුණු රජ්ජුරුව වුණත් මොන රජ්ජුරුව වුණත් ඉපදුනා නම් ලෙඩ වෙනවා වයසට යනවා කවදක් කොතන කොයි මොහොතේ හෝ මරණයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. රුවන්වැලි සෑය හැදුවත් මොන තරම් චෛත්‍ය හැදුවත් ඒ රජ්ජුරුවන්ටත් ලෝක ධර්මතාවය උරුමයි. රාජකීය වෛද්‍යවරු ගෙන්නලා ප්‍රතිකාර කෙරෙව්ව. හැබැයි වෛද්‍යවරු කිව්වා රජතුමාගේ තත්ත්වය දවසින් දවස හොඳ අතට නෙමෙයි හැරෙන්නේ. අවසාන මොහොත මේ රජ්ජුරුවන්ගේ ළඟ වෙන්න ඉක්මනට දිගා මඩුල්ලේ හිටපු තිස්ස කුමාරයා අනුරාධපුරයට කැඳවලා රජකම දුන්නා. දුටුගැමුණු රජ්ජුරුවෝ ඇඳේ ඉඳගෙන කියනවා මලනුවනේ මගේ අන්තිම හුස්ම ටික යන්න කලින් මේ රුවන්වැලි මහා සෑය වැඩ අවසන් කළානේ මට පේන්න සලස්සපන් මල්ලිය කියෝ. සද්ධාතිස්ස රජතුමා ඉක්මනින් මහා සෑය වැඩ කෙරෙව්වා. අවසාන ටික දැනගත්ත රාජකීය වෛද්‍යවරුන්ගේ උපදෙස් අනුව තව නම් දවස් කීපයක් දුටුගැමුණු රජ්ජුරුවෝ
ජීවත් වෙන එකක් නෑ. ඒ නිසා අන්තිම වෙලාවේ කොත් කැරැල්ල මේ හරිය මේ කොත මුදුල් කොතනට යනකම් කොත් කැරැල්ල ලී දඩු තියලා වටේට බැඳලා සුදු රෙදි ඔතලා අන්තිම ටික රෙදි වලින් ඔතලා මවල හැදුවා. ඉවරයි වගේ දැන් පල්ලෙහායින් බලනකොට ඉවරයි වගේ පේනවා. මහා සෑය. හැබැයි උඩ තාම කොත් කැරැල්ලේ වැඩ අවසන් නැහැ. මේ විදිහට වැඩ ටික ඉවරයි වගේ සම්පූර්ණයෙන්ම ඒ ටික හදලා ගිහින් කිව්වා අයියන්ඩියේ මහා සෑය වැඩ අවසන් කරා. අනේ මා උස්සගෙන ඵලයල්ලා කිව්වා ඉක්මනට මහා සෑය බලන්න මට මළුවට උස්සන් යන්න කිව්වා. අමාත්‍යවරු එක්ක ඇද පිටිම උස්සගෙන දුටුගැමුණු රජුරුවන්ව මළුවට මහා සෑය මළුවට එක් කරගෙන ආවා. ඈතට සුදුවට මහා සෑය පේනවා සාදුකාර දීදී සතුටෙන් වන්දනා කරා. මළුවට උස්සන් ආවට පස්සේ කීවා අනේ මා උස්සගෙන ප්‍රදක්ෂිනා කරෝ පල්ලා කිය මේ මහා සෑය වටේට මා උස්සගෙන යන්න. බුදුගුණ කියා මහා සෑය දිහා බලාගෙන පුදුම සතුටකින් තමන් කරපු පින් අනුමෝදන් වුණා. ඔය අතරේ අමාත්‍යවරයෙකුට මතක් වුණා රජ්ජුරුවන්ගේ පින් පොත. මාලිගාවේදී දිනපතා නිතර සිදු කරපු පින්කම් පොතක ලියලියා තිබ්බා. ඔහු දුවගෙන ගිහිල්ලා පින් පොතත් අරගෙන ආවා. දැන් රජ්ජුරුවන්ට හොඳටම අමාරුයි. මළුවේ කෙළවරකින් මාව තියන්න කිව්ව ඇඳ පිටින්. එක පැත්තකට හැරෙනකොට ඈතින් පේනවා ලෝවා මහපාය සංඝයා වෙනුවෙන් හදලා පූජා කරපු පෝසතාගාරේ සාදුකාර දීලා ඒ දිහාට වන්දනා කරා. අනිත් පැත්තට හැරිලා හිස යන්තම් ඔසවලා බලනකොට ඈතින් පේනවා මිරිස වැටි මහා සෑය. ජයකොන්ත නිදන් කරලා හදපු ඒ චෛත්‍ය සාදුකාර දීලා වන්දනා කර රුවන්වැලි මහා සෑය දිහා බලාගෙන වැඳගත්තා. අර අමාත්‍යවරයා ළඟ ඉඳගෙන දුටුගැමුණු රජුරෝ කරපු පින්කම් රජතුමාට මතකද රජ්ජුරුව මෙහෙම පින් කරා. රජ්ජුරුවාට මතකේ රජතුමා මෙහෙම පින්කම් කරා. රජතුමා මේ වගේ පින් කරා නේද කියලා අර කරපු පින්කම් එක පින් පොත පෙරල සිහි කරනවා. රජ්ජුරුව සාදුකාර දීදී අර පින් සිහි කරනවා. ඔහොම පින් පොත කියවනකොට මහරහතන් වහන්සේලාට දෙවියන් දැනුම් දුන්නා රජතුමාගේ මරණාසන්න මොහොත. බොහෝ රහතන් වහන්සේලා භාවනාවෙන් මේක දැක්කා. ඒ රහතන් වහන්සේලා අහසින්ම මළුවට වැඩම කරා. බොහෝ රහතන් වහන්සේලා අහසින් මළුවට වැඩිය. ඒ අතර තේරපුත්තාබේ මහරහතන් වහන්සේ අර යුද්ධ පෙරමුණේදා දස මහයෝධය අතර ඉඳලා පස්සේ පැවිදි වෙලා රහත් වුණා. උන්වහන්සේ සංඝ පිරිස පිරිවරාගෙන වැඩිය. මේ රහතන් වහන්සේලා පිරිත් කියනවා. ඒ පිරිත් කියද්දී රජතුමා වැදගෙන පිරිත් අහනවා කරපු පින් පොතේ පින්කම් සිහි කරනවා. රජ්ජුරුවන්ට අහසේ පේනවා දිව්‍ය රථ 6ක්. අහසේ ලස්සන දෙවිවරු දිව්‍ය රථ වලින් ඇවිල්ලා දිව්‍ය මල් මාලා පැලඳගත් දෙවිවරු දිව්‍ය රථවල ඉඳන් අහසේ ඉඳන් රජ්ජුරුවන්ට අඬ ගහනවා රජතුමා අපේ දිව්‍ය ලෝකෙට එන්න. රජතුමා අපි ළඟට එන්න අපේ දිව්‍ය ලෝකෙට යන්න. ඊළඟ දිව්‍ය රථයේ ඉන්න දෙවිවරු කියන නෑ රජ්ජුරු අපේ දිව්‍ය ලෝකෙට යන්න. ඒ දිව්‍ය ලෝකවලට දෙවිවරු රජ්ජුරුවන්ව එක්කන් යන්න අඬ ගහනවා. ඔය වෙලාවේ දැන් රහතන් වහන්සේලා පිරිත් කියන අතරේ දුටුගැමුණු රජ්ජුරුව අර දෙවියන්ට අතින් සංඥාවක් කරා පොඩ්ඩක් කොහොම ඉන්න මම මේ පිරිත් අහනවා කරදර කරන්න එපා කිව්වා. මේ වටපිටාවේ හිටපු අනිත් අය මිනිස්සු රාජකීය සේවකයෝ රජ්ජුරුව දිහා බලන් හිටපු අයට හිතුණා මේ අතින් මොනවද මේ පිරිත් කියනකොට මේ අතින් කියන්නේ පිරිත් කියන්න එපා කියලාද මේ අතපය හොල්ලන්නේ. අනේ රජතුමා මෙච්චර පින් කරපු රජ්ජුරුව මරණ මංචකයේ සිහිමුලා වුණාදේ කියලා සමහර අයට එහෙම හිතුණා. තේරපුත්තාබේ මහරහතන් වහන්සේ දැක්කා රජ්ජුරුව වටේ ඉන්න රාජකීය පිරිස සමහර අය රජ්ජුරුවන්ව සැක කරා. මරණ මංචකයේ සිහිමුලා වුණා නේද කියලා වැරදි අදහසක් ඇති වුණා. මෙතනම මේකේ සත්‍ය හෙළි කළ යුතුයි කියලා උන්වහන්සේ මල් මාලා 6ක් ඉල්ලගෙන අදිෂ්ඨාන කරලා දුටුගැමුණු රජ්ජුරුවන්ට අතගස්සලා මේ මල් මාලා 6 අහසට විසි කරන්න කිව්වා. උන්වහන්සේ අදිෂ්ඨාන කරා අහසේ දිව්‍ය රථ 6ම මල් මාලා 6 අහසට පැන නැගලා වෙන වෙනම අහසේ දැවටේවා කියලා. අර මල් අහසට වීසි කරනකොට මල් මාලාවම අහසට පැන නැග්ගා. දිව්‍ය රථවල දැවටුණා.
දැන් මිනිස්සුන්ට අහස දිහා බලනකොට දෙවියන් පේන්නෙත් නෑ, දිව්‍ය රථ පේන්නෙත් නෑ. හැබැයි අහසේ එල්ලිලා තියෙන මල් මාලා පේනවා. මල් මාලා 6ක් අහසේ එල්ලිලා තියෙනවා වැටෙන්නේ නැතුව. අන්න මිනිස්සු දැනගත්තා, සැක දුරු වුණා, මිනිස්සු සාදුකාර දෙන්න පටන් ගත්තා. අපේ රජ්ජුරුව හරි පින්වන්තයි. මේ මහා සෑයවල් හදපු මේ රජ්ජුරුව දිව්‍ය ලෝකෙට එක්කරගෙන යන්න දෙවිවරු ඇවිල්ලා කියලා මිනිස්සු සාදුකාර දෙදී සතුටු වුණා. දුටුගැමුණු රජ්ජුරුව පිරිත් අහලා අවසන් වෙලා තේරපුත්තාපි මහරහතන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි මේ දෙවියන් අහසේ දිව්‍ය රථ 6කින් මට අඬ ගහනවා. මෛත්‍රී බෝසතාණන් වහන්සේ වැඩ ඉන්නේ මේ වෙනකොට මොන දිව්‍ය ලෝකෙද කියලා ඇහුවා. උන්වහන්සේ දිවසින් බලලා කියන, රජතුමනි මෛත්‍රී බෝසතාණන් වහන්සේ ඇතුළු ඒ බුද්ධ ශාසනයේ පෙරම් පුරණේ බෝධිසත්ව දෙවිවරු බෝසතාණන් වහන්සේලා දෙව්ලෝ උපදින්නේ තුසිත දෙව්ලෝ. මෛත්‍රී බෝසතාණන් වහන්සේත් මේ වෙනකොට තුසිත දෙව්ලෝ බෝසත් දෙවිවරු පිරිවරා වැඩ ඉන්නවා. දුටුගැමුණු රජතුමා ඒ වෙලාවේ සාදුකාර දීලා හිත පිහිටවා ගත්ත. මමත් ඒ මෛත්‍රී බෝසතාණන් වහන්සේ වැඩ ඉන්න තුසිත දිව්‍ය තලයේම උපදිනවා කියලා හිත පිහිටවා ගත්තා. එහෙම මහා සෑය දිහා බලාගෙන සතුටින් අන්තිම හුස්ම පොද වාතලයට මුසු වෙලා ගියා. දෙව්ලොව නින්දෙන් පිවිදියා වගේ තව්තිසා දෙව්ලොවින් ආපු දිව්‍ය රථයේ දිව්‍ය ස්වරූපයෙන් පහළ වුණා දෙවි කෙනෙක් හැටියට. කය තියෙනවා මළුවේ, හුස්ම ගිය මෘත ශරීරේ. හැබැයි දුටුගැමුණු රජතුමා දිව්‍ය ස්වරූපයෙන් ඒ මොහොතෙම අර දිව්‍ය රථයේ පහළ වෙලා. අපේ ඉතිහාස පොත්වල සඳහන් වෙනවා දුටුගැමුණු දෙවියන් දිව්‍ය ස්වරූපයෙන් පෙනී හිටියා කියලා අහසේ. පෙනී ඉඳලා සද්ධාතිස්ස රජතුමාට කියනවා, මලනුවනි මම කරපු පින්කම් වල විපාක බලව නුඹත් අප්‍රමාදීව පින් දහම් කුසල් දහම් සිදු කරමින් ශාසනික දියුණුව වෙනුවෙන් කටයුතු කරන්න. මේ පූජනීය මහා සංඝරත්නයේ උපදෙස් පිළි අරගෙන කටයුතු කරලා නුඹත් දෙව්ලොවටම තුසිත දෙව්ලොවටම එන්න කියලා මහා සෑය ප්‍රදක්ෂිනා කරමින් වන්දනා කරලා දුටුගැමුණු රජතුමා නොපෙනී ගියා කියලා සඳහන් වෙනවා. එතකොට ඔය අපේ ඉතිහාසයේ දුටුගැමුණු රජුරුව ගැන සඳහන් වෙන සිදුවීම්. එතකොට ඔය වගේ සිදුවීම් මේ අපේ ඉතිහාසෙ විතරක් නෙමෙයි, බුදුහාමුදුරුවන්ගේ කාලේ දේශනාවලත් තියෙනවා. සැවැත් නුවර හිටියා ධම්මික කියලා සිටුවරේ, බොහොම ධනවත් සිටුවරේ. ඔහු මරණාසන්න වෙච්ච වෙලාවෙත් ඔය වගේම දිව්‍ය රථ අහසේ පෙනී ඉඳලා අඬ ගැහුවා කියනවා. සිටුතුමා එන්න අපේ දිව්‍ය ලෝකෙට, සිටුතුමා එන්න අපි ළඟට, අපේ දෙව්ලොවට එන්න කියනවා. එතකොට ඔය වගේ අනාථපිණ්ඩික සිටුතුමාට දෙවියන් අහසේ පෙනී හිටියා කියලා සඳහන් වෙනවා. එහෙමනම් අපිට පේනවා පින් කරපු කෙනාට සුගති අරමුණු වෙනවා. කරපු පින් මරණ මංචකයේ සිහි වෙන්න ඕන. ඒ පිණිස බුදුරජාණන් වහන්සේ කරුණු 5ක් අපිට පෙන්නලා දීලා තියෙනවා ධර්මයේ. සද්ධා, සීල, සුත, ත්‍යාග, ප්‍රඥා. මෙන්න මේ කරුණු 5 වඩලා ඒ කරුණු 5 සිහි කරමින් මා තුල මේ කරුණු පිහිටා තියෙනවා කියලා මෙනෙහි කරලා සුගතියක් අරමුණු කරලා හිත පිහිටවාගෙන හිත වඩන්න කියන. මොකද පින්වතුනි, සෝවාන් වුණත් උපදින්නේ දිව්‍ය ලෝකේ. සකදාගාමී වුණත් ඊළඟ ජීවිතේ දෙව්ලොව උපදිනවා. අනාගාමී වෙලා හිටියත් සුද්ධාවාස බඹලොව උපදිනවා. රහතන් වහන්සේලා විතරයි මේ ජීවිතේ පිරිනිවන් පාන්නේ. ඉතින් එහෙමනම් එවැනි කිසිම මාර්ගඵලයක් නැති පෘථග්ජන කෙනෙක් ඒ මගඵලලාභී දෙවිවරු ඉන්න දිව්‍ය තලයක හිත පිහිටවා ගන්නවා කියන්නේ පරලොවින් රැකවරණය. සතර අපායට නොවැටි මනුස්ස ජීවිතයේ කල්යාණ මිත්‍රයන් සත්පුරුෂයන් ඉන්න තැනක ආරක්ෂිතව හිත පිහිටවාගෙන එතන తాවකාලික සම්පූර්ණ ගැලවීමක් නෙමෙයි. తాවකාලිකව ඊළඟ ජීවිතේ කල්යාණ මිත්‍ර සේවනයේ ඉන්න තැනකට යාගන්න ක්‍රමයක්. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ දේවතානුස්සති කියන භාවනාව අපිට පෙන්නලා දුන්නේ. දැන් බලන්න බුදුරජාණන් වහන්සේම එක පැත්තකින් දේශනා කරනවා, මහණෙනි ඇසිපිය හෙළන මොහොතක්වත් යලි ඉපදෙමින් යන සංසාර ගමනක් බුදු කෙනෙක් වර්ණනා කරන්නේ නැහැ. ඒක දේශනාවල තියෙනවා. ඉපදීම දුකයි කියලා දේශනා කරපු බුදුරජාණන් වහන්සේ දෙව්ලොව ඉපදුනත් බඹලොව ඉපදුනත් ඒකත් දුකක් හැටියටමයි පෙන්වන්නේ. ඒක ඇත්ත.
හැබැයි ඒ දුක අවබෝධ කර ගැනීම පිණිස යන ගමනේ අපායට වැටිලා දුක අවබෝධ කරගන්න පුළුවන් කමක් නෑ. නිරේට වැටුණොත් අයි බණ භාවනා පින්කම් කුසල් දහම් නෙමෙයි කරපු යම් පුංචි පිනක් ඇද්ද ඒකත් යටපත් වෙලා අකුසල්ම විපාක දෙන්න තැනක් අපාය කියන්නේ. බැරි වෙලාවත් මරණ මංචකයේ තිරිසන් ලෝකයකට වැටුණොත් කරපු පින් යටපත් වෙනවා අකුසල් මතුවෙලා තිරිසන් අපායේ විපාක. මොකද සතර අපාය කියන්නේ පින විපාක දෙන තැන් නෙමෙයි අකුසල්. සමහර පොඩි පින් මතුවෙන වෙලාවල් තියෙනවා. දැන් බල්ලෝ හිතන් සමහර බල්ලෝ ඉන්නවා මිනිස්සයන්ට වඩා සැප විඳිනවා. වෙනම කාම්බර වෙනම වෛද්‍යවරු බොහෝ සැප සම්පත් යටතේ හොඳ කෑමබීම හෝටලෙන් කෑම ගෙනල්ලා බල්ලට කෑම ටික දෙන්නේ. පොඩි ලෙඩක් අසනීපයක් වෙච්ච එක මම විශේෂඥ වෛද්‍යවරු ළඟට එක්කයි යනවා. සමහර ලාවට රෝහල් ගත කරලා ඉහළ සැප සම්පත් ඒ සත්තුන්ට ලැබෙනවා. එතකොට අර තිරිසන් සතා වුණත් සාමාන්‍ය පිනක් දන් දීපු පිනක් ඔහුට බලවත් වෙනවා. නමුත් ධර්මාවබෝධය කරන්න පුළුවන් තැනක් නෙමෙයි. ඒ නිසා ප්‍රේත ලෝකෙත් එහෙමයි. මේ පින පව කියන එක යම් මට්ටමකට මතුවෙනවා. සමහර ප්‍රේතයෝ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ඔවුන්ගේ පින්පව් දෙකම විපාක දෙන තැන් තියෙනවා. ධර්මයේ සඳහන් වෙනවා විමාන ප්‍රේතයෝ කියලා. සමහරු දවල් කාලේ දෙවිවරු වගේ බොහොම ලස්සන ශරීරයක් තියෙනවා. ආහාර පාන පහළ වෙනවා. විමානයක් පහළ වෙනවා. බොහෝ සැපසේ ඉන්නවා. රාත්‍රී කාලේ අර ශරීරය සම්පූර්ණ වෙනස් වෙනවා. ඇඟේ මස් කඩා හැලෙනවා. විශාල දුර්ගන්ධයක් හමනවා. සත්තු කර්මානුරූපීව මැවෙන ගිජුලිහිනියෝ සත්තු පන්න ශරීරයට කොටනවා. මස් කඩාගෙන කනවා. මේ වගේ ප්‍රේත ආත්ම ගැන පේතවත්වයේ සඳහන් වෙනවා. පින් පව්වල විපාක දවල් කාලේ පිනක විපාකයක් ගෙවනවා. රාත්‍රී කාලේ අකුසලයක විපාකයක් මතුවෙනවා. ඒ වගේ අයට ධර්මයේ කියන්නේ විමාන ප්‍රේතයෝ කියලා. එතකොට හැබැයි මේ සතර අපායකට වැටුනොත් එක්ක නිරය වේවා තිරිසන් ලෝකේ වේවා ප්‍රේත අපාය වේවා අසුර අපාය වේවා මාර්ගඵලයක් ලබාගෙන නිවන කරා යන්න පුළුවන් තැනක් නෙමෙයි. යන්තම් හරි ගැලවෙනවා නම් මනුස්ස ලෝකේ ඊටත් වඩා ගැලවෙනවා නම් ධර්මයේ දියුණු කරගන්න පුළුවන් දෙව්ලොව බඹලොව ධර්මාවබෝධය කරා යන්න පරිසරයේ තියෙනවා. ඒ නිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නනවා මේ පෘථග්ජන ජීවිතයේ භයානක අනතුර සතර අපාය මහගෙදර වගේ මහගෙදරට ඇදෙනවා වගේ අපායට ඇදෙන ජීවිතයක් මේ. සතර අපාය මහගෙදර කරගෙන යන මේ සංසාරික සත්වයාට ඒ අපායෙන් తాවකාලිකව හරි ගැලවිලා කල්යාණ මිත්‍රයන් ඉන්න සත්පුරුෂයන් ඉන්න තැනකට හිත පිහිටවන්න පුළුවන් නම් අන්න ඒ නිසා දේවතානුස්සති භාවනාව බුදුරජාණන් වහන්සේම බුදුමුවින් දේශනා කරලා තියෙනවා. පින්වතුනි සාමාන්‍ය ජීවිතය අපි දන්නේ මේ තියෙන වසංගත දිහා හිතන්න. තරුණ ළමයි මැරෙනවා. මැදි වයසේ අය මැරෙනවා. වයසට ගිහිල්ලත් මැරෙනවා. පොඩි දරුවොත් මැරෙනවා. දරුවෝ ලැබෙන්නේ ඉන්න අම්මලත් මැරෙනවා. ඔය වසංගතෙන්ම වයසට ගිය අයත් බේරෙන අයත් ඉන්නවා. සමහරු හිතනවා යානං ඉතින් ගොඩේන එකක් නෑ කියලා හිතපු අය ඉන්නවා. බලපුවාම ඇඟේ තියෙන ලෙඩ රෝග ඔක්කොම තියෙනවා. හැබැයි මේ වසංගතෙත් හැදිලා ඒ ලෙඩෙත් දවස් ගානක් ඉඳලා ආපහු හොඳ වෙලා ගෙදර එන අයත් ඉන්න. එතකොට අපේ ජීවිත අපි කාටවත් කවදා කොතන කොයි මොහොතේ සමහරලාට වසංගතෙන් නොවුනත් වෙන ලෙඩකින් මැරෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ ඇඟ ඇතුලේ හොඳ කරගන්න බැරි වෙන රෝගයක් තියෙන්නත් පුළුවන්. සමහරලාට ලෙඩක් නැහැ කියලා හිතාගෙන ඉන්න අය ඉන්නවා. දැන් අපි හිතමු අපේ ගෙදර කාට හරි එක ලෙඩෙක් ඉන්නවා දරුවෙක්. එක්ක අම්මා තාත්තා කවුරු හරි ලෙඩෙක් ඉන්නවා. දැන් අනිත් අය හිතනවා නේ ඉතින් කොහොමද මේ හොඳ කරගන්නේ? දැන් පසුතැවි තැවි ඉන්නවා. ඒ අතර ගෙදර ඉන්නවා පුතා හිතනවා මට නම් එහෙම ලෙඩක් නැහැ. ගිහිල්ලා බලලා වෛද්‍යවරුන්ගේ සම්පූර්ණ අපේ හිත මුළු ශරීරෙම පරීක්ෂා කරලා බලනවා. වෛද්‍යවරු කියනවා නෑ ඔයාට ඔයාගේ ශරීරය බොහොම හොඳයි. ඔයා නිරෝගී. ඔයාට එහෙම ලෙඩක් පේන්නවත් නැහැ. ඔයා බොහොම නිරෝගී කෙනෙක්. දැන් මෙයා බොහොම සතුටින් ඇවිල්ලා එයා හිතාගෙන ඉන්නවා මට එහෙම ලෙඩක් නෑ අපිට එහෙම ඉහෙම් බහින රෝගයක් නෑ කියලා හිතාගෙන ඉන්නවා. සමහර ලාවට
අර සියලු දෙනාට කලින් හිතාගන්න බැරි විදියට හොයාගන්න බැරි විදියට එක්කෝ නහරක් පුපුරලා එක්කෝ හදවතේ අමාරුවක් වෙන්න පුළුවන් හිටි ගමන් මිනිස්සු මැරලා වැටෙන්නේ. සමහර මිනිස්සු මැරුණට පස්සේ හේතුව වෛද්‍යවරුන්ටවත් හොයාගන්න බෑ. මේ හොඳට හිනාවී කතා කර කර ඉන්න අය සමහරට පාරේදී හම්බෙනවා අයියේ අක්කේ කියලා කතා කරලා ගිහින් එන්නම් විහිළුවකුත් කරලා යනවා. මෙන්න පැයකින් දෙකකින් ආරංචි වෙනවා අන්න අසවලා නැති වෙලා අදහා ගන්න බෑ. මේ ටික වෙලාවකට කලින් මේ මට කතා කරලා ගිය මිනිස්සයානේ මේ දැන් හොඳට හිටියනේ කොහොමද එයා මැරෙන්නේ කියලා හිතන. සමහර මිනිස්සු මැරුණට පස්සේ වෛද්‍යවරුන්ටවත් හොයාගන්න බෑ. මිනිය කපලා බලනවා වෙන මරණ පරීක්ෂණයක් කරනවා. සමහර වෙලාවට ඒකෙනුත් හොයාගන්න බෑ. ශරීරේ කොටස් වෙනම අරගෙන වෙන විද්‍යාගාරවලට යවනවා. වෙනම පරීක්ෂණ කරලා බලනවා මොකක්ද මේ තිබ්බ ලෙඩේ කියලා. ඒමත් බැරි වෙනකොට කොහොම හරි කරලා ඔන්න අපි හිත මිනිය වැල්ලුවා කියලා. කවුරු හරි පස්සේ ආය උසාවියට ඉදිරිපත් වෙලා කියනවා අපිට මේක ගැන සැකයි පරීක්ෂණයක් කරන්න ඕන. වල්ලපු මිනිහ උසාවියෙන් ආපහු උසාවි නියෝග මත ගොඩ අරගෙන ආයෙමත් වෛද්‍ය විද්‍යාලවලට යවලා වෛද්‍ය පරීක්ෂණ කරලා ආයෙත් අර ශරීරේ කොටස් අරගෙන පරීක්ෂා කරනවා කොහොමද මැරුණේ වසක් විසක් දීලාද මොකද වෙන හේතුවක්ද. මේක තමයි ජීවිතයේ ස්වභාවය. අපේ ශරීරය ලෙඩ රෝගවලට ගුහාවක් මේ හිසේ ඉඳන් පාදාන්තයේ දක්වාම පාදාන්තයේ ඉඳන් කේසාන්තයේ දක්වාම කොටසෙන් කොටස මෙනෙහි කර කර ගියත් කොච්චරනම් ලෙඩ හැදෙන කයක්ද මේ අපි දරාගෙන ඉන්නේ ලෙඩ රෝගවලට ගුහාවක් මේක. ඒ නිසා හැම වෙලාවෙම හිතන්න ආදීනව සංඥාව ලෙඩ හැදෙන කයක් ජරාවට පත්වෙන ශරීරයක් මම මේ දරාගෙන ඉන්නේ. දෙතිස් කුණුප කොටස් වලින් යුක්ත කුණු ශරීරයක්. මේ ශරීරයේ ඇතුළ දිහා විනිවිද අඩුගානේ ඔබට ඔබේ ශරීරය ඇතුළ වෙනම් බලාගන්න බැරි වුණා. ඔබ දැකලා ඇතින ඔය රූපවාහිනියකින් එක් වෛද්‍ය විද්‍යාත්මක පින්තූර පොතකින් හරි මේ ශරීරේ කොටස් වල හැටි කෙනෙක්ගේ ජීවිතේ අඩුගානේ මරණ පරීක්ෂණයක් කරන තැනක ඉඳලා තියෙනවනම් මිනිහක් කපන දෙයක් ඇස් දෙකෙන් දැකලා බලලා තියෙනවනම් වෛද්‍ය විද්‍යාව වගේ ඉගෙන ගත්ත දරුවෙක් නම් සමහරලාවට ඒව උගන්වනකොට හරි දැකලා ඇති. මේ කයේ ඇත්ත දකින්නකොට අම්මෝ මෙහෙම කුණු ගොඩක්ද මේ අපි දරාගෙන ඉන්නේ කියලා හිතෙනවා. මේ ශරීරය ඇතුලේ තියෙන කොටස් වල හැටි මේවා පිහිටලා තියෙන හැටි මේවා ක්‍රියාත්මක වෙන ස්වභාවය ගැන හිතපුවාම මෙහෙම ඉන්න එකත් පුදුමයි. ඒ නිසා කය ගැන යථා ජීවිතයේ ඇත්ත බලන්න. මේක ලෙඩ වෙන ශරීරයක් ජරාවට පත්වෙන කයක් කුණු වෙලා යන කයක්. ඒක නිතර මෙනෙහි කරමින් ධර්මයට අනුකූලව හිතන්න පුරුදු වෙන්න. ඔබ ඒ විදියට මෙනෙහි කරනකොට ඔබේ හිත ධර්මාවබෝධයේ පැත්තට සකස් වෙනවා. ඒ නිසා නිතර කරුණු 5ක් පුරුදු කරන්න සුගතියකාරී හිත පිහිටන්න නම් මරණ මංචකේ අසරණ නොවෙන්න නම් සද්ධාව නිතර බුදුගුණ හිතන්න දහම් ගුණ හිතන්න සංඝ ගුණ හිතන්න සද්ධාව පැත්ත බලවත් කරගන්න. ඊළඟට සීලය ජීවිතේ වැරදි තියෙන්න පුළුවන් ඕන තරම් බණ අහන්න පෙර නොදන්න සමහරට බණ ඇහුවත් වැරදි හදාගන්න සමහරුන්ට කාලයක් යනවා. මේ බණ අහනවා මේ පව්කම් කරනවා. මේ බණ අහනවා ආයි දන්නවා මේක වැරදි ආයිත් ඒක කරනවා. හැබැයි යම් වෙලාවක මං අද ඉඳන් සියල්ල නිවැරදි කරගෙන හැදෙනවා කියලා මිනිස්සු නිවැරදි වෙනවා. අන්න එතනදී පරණ වැරදි අතහරින්න පුළුවන් තරම් පුංචි වරදේ පවා බය දකින්න සීලය දියුණු කරගන්න. ඒක තමන් රැකපු යම් ගුණ ධර්මයක් ඇද්ද ඒක සිහි කර කර බලවත් කරන්න. ඊළඟට බණ අහන්න. දවසකට එක බණක් දෙකක් අහන්න කාලයක් යනකොට ලොකු දහම් දැනුමක් ඇති වෙනවා. ඊළඟට ත්‍යාග සම්පත්තිය තමන් කරපු පින්කම්ම සිහි කරන්න. මම මේ වගේ දන් දුන්නා, මම මේ වගේ සීලාදී පින්කම් කරා, මම මේ වගේ කටින පින්කම් කරගත්, මම මේ වගේ අඩුම ගානේ තනියෙන් පන්සලක් හදන්න බැරි වෙයි. හැබැයි ගඩොල් කැටයක් හරි දුන්නා නම් ශ්‍රම දානයකට වැලි ටිකක් හරි පරිත්‍යාග කර මහා සෑයක් හදන්න බැරි වෙයි. ගඩොලක් හරි මම පූජා කරා. මේ විදිහට අපේ ජීවිතේ කරගත්ත පින්කම් සිහි කර කර බලවත් කරන්න. ඒ අතර හැම වෙලාවෙම අනිත්‍ය මෙනෙහි කරන්න. සබ්බේ සංඛාරා අනිච්චාති. මේ සියලු සංස්කාරයන් අනිත්‍යයි. සබ්බේ සංඛාරා දුක්ඛාති. මේ සියලු සංස්කාරයන් දුකයි.
සබ්බේ ධම්මා අනාත්තා මේ සියලු ධර්මයන් අනාත්මයි ඔන්න ඔය ත්‍රිලක්ෂණය තමයි ජීවිතේ ධර්මාවබෝධය පිණිස යථාර්ථය අවබෝධය පිණිස නිතර මෙනෙහි කළ යුතු කාරණා තුන. ඔය කරුණු ටික වඩනවනං ඔය තියෙන්නේ සද්ධහා සීල සුත ත්‍යාග ප්‍රඥා කියන ගුණධර්ම. ඔය ගුණධර්ම පහ වැඩුණ කියන්නේ ධර්මාවබෝධය පැත්තට මනස හැදෙනවා. ඒ වගේම සුගතිගාමීව අපායකට නොවැටී සුගතිගාමීව නිවන කරායන මාර්ගයකට ඔබ පිළිපන්න කෙනෙක් බවට පත්වෙනවා. ඒ නිසා ගුණධර්ම පුරුදු කරන්න මරණය ඉදිරියේ අසරණ නොවෙන කෙනෙක් බවට පත්වේ. තේ පිණිස ඔබ හැම දෙනාටම මේ ධර්මානු ශාසනාව ආශිර්වාදයක් වේවා පාරමිතාවක් වේවා ඔබ හැම දෙනාට මුතුම් ධර්මාවබෝධය පිණිසම මේ ධර්මානු ශාසනාව උපකාර වේවා වේවා කියල අපි ආශිර්වාද කරනවා. තින් එමනත් ධර්මශ්‍රවනයක ලක්වාසී ලොවාසී හැම දෙනාමත් ඒ වගේම ලක්හඬ ගුවන් විදිලේ ගයන් දුෂ්ෂන්ත මහත්ම ඇතුළු කාර්ය මණ්ඩලේ හැම දෙනාටමත් ඔබ හැම දෙනාමත් නිදුක් වේවා නිරෝගි වේවා සුවපත්තේවා සියලු දෙවියන්ගේ පිහිට රැකවන තුනුරුවන්ගේ ආශිර්වාදය හැම දෙනාටම සැලසේවා ගන්න හෙල්න හුස්මරැල්ලක් පාසා තබන පියවරක් පාසා තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාද රැකවන සැලසේවා හැම දෙනාටම සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම් වූ ධර්මීම අවබෝධ කරගන්න වාසනාව ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.